ඉතින් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා පැහැදිලි YouTube channel එකට. ඉතින් ගොඩක් අය මයෙන් අහන දෙයක් තමයි එක එක CPU වලට ගැලපෙන graphic card මොනවද කියන එක. ඉතින් මට හිතුණා ඒක වෙනම වීඩියෝ සීරීස් එකක් ගන්න එක එක CPU වලට ගැලපෙන graphic cards මොනවද කියන එක වෙන වෙනම කතා කරන්න. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ i5 3470 කියන CPU එකට ගැලපෙනම graphic card set එක මොනවද කියන එක. ඉතින් බලමු අපේ i5 3470 කියන CPU එකට ගැලපෙන graphic card මොනවද කියලා. ඉතින් මම මේ විදිහට ඇවිල්ලා මම සජෙස්ට් කරන පළවෙනි කාඩ් එක මම මෙතනින් ඇඩ් කරගන්නේ තමයි 760 කාඩ් එක. ඉතින් මම මෙතනින් තෝරගන්න 760 කාඩ් එක. ඉතින් මම මේක කැල්කියුලේට් කරනවා. මොකද මේන ඇති රිසල්ට් එකක් එනවා. ඉතින් මෙතන ඇවරේජ් bottleneck percentage එක 100.70.84ක් වෙනවා. ඉතින් අපි බලමු අපේ i5 3470 කියන CPU එකට ගැලපෙනම graphic card ටික මොනවද කියලා. ඉතින් පළවෙනි කාඩ් එක විදිහට අපිට වෙන්නේ GeForce GTS 1050 කාඩ් එක. ඉතින් මේක අපේ එකට ඇඩ් කරගත්තොත් අපිට 103.2ක bottleneck percentage එකක් දක්වන්න හම්බ වෙනවා. ඒ වගේම GeForce GTS 960ක් ඇඩ් කරගත්තොත් අපිට මෙතන bottleneck percentage එක 140.1 වගේ වෙනවා. ඉතින් ඊගාවට GeForce GTS 770 70 කාඩ් එක ඇඩ් කරගත්තොත් bottleneck එක 103.86ක් වගේ අගයක් එනවා. ඒ වගේම AMD R9 380 කාඩ් එක ඇඩ් කරගත්තොත් bottleneck percentage 4.24 වෙනවා. මේ විදිහට ඔයාලට පේනවා ඇති එක bottleneck range එක මේ අපේ i5 3470 CPU එකත් එක්ක bottleneck percentage එකත් එක්ක මැනලා එන හොඳම අගයන් ටික. ඉතින් අපි මේ විදිහට බලමු එක එක කාඩ් එක වෙන වෙනම ඇඩ් කරගෙන මේවා ඇත්තද නැද්ද කියලා. ඉතින් මුලින් බලමු මොකද්ද මේ bottleneck මේ එක කාඩ් ඇඩ් කරගත්තාම අපිට හැම graphic card වල හැම වෙනස මොන වගේද කියලා. පේනවා ඇති මේ game set එකකින් GTS 760ක් දාගත්තොත් මෙන්න මේ වගේ settings වලින් තමයි ඔයාලට සෙල්ලම් කරන්න වෙන්නේ. ඉතින් ඊගාට බලමු අපි මේකට ඇඩ් කරලා GTS 1050 කාඩ් එක. අපි මේකට 1050 කාඩ් දාලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මම මෙතන 1050 Ti කියන එක ගන්නවා. මේ මොමල් 1050ට එහා ගිහිල්ලා ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති 1050 Ti එක දැම්මට පස්සේ මගේ bottleneck percentage range එක උනේ 1080p setting වලින්. ඒ කියන්නේ 1080p resolution එකකින් වගේ නම් bottleneck percentage එක ඉන්නේ 5.83ක් වගේ bottleneck percentage එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වෙද්දි මේ CPU එකත් එක්ක ඔයාලට සෙල්ලම් කරන game set එකේ graphic ප්‍රමාණය මෙතන තියෙනවා. ඉතින් CUDA course ගන්න තිබුණා කියලා හැම graphic card එකටම වගේ නෙමෙයි bottleneck එකට CUDA course ගන්න ලොකුවටම බලපාන්නේ නැහැ. ඒකට බලපාන්නේ වගේ CPU එකට දරා ගන්න පුළුවන් වෙනවා. graphic card එකෙන් දෙන CUDA course වලින් improve කරලා දෙන FPS අගේ. ඉතින් ඔයාලට පේනවා ඇති අර GTS 760 කාඩ් එකේ අපිට හම්බුනේ FPS 50 ගණක් වුණාට මේක අපිට FPS 70 දක්වා යන්න පුළුවන් 1050 Ti කාඩ් එක යූස් කරලා. ඉතින් අපි අනිත් කාඩ් එක උනේ R9 290 කාඩ් එක. අපි AMD කාඩ් එකකට කරලා බලමු අපේ බිල්ඩ් එකට. දැන් අපේ CPU එකට ගැලපෙනම graphic card එක මොන වගේද කියලා. ඉතින් මේ විදිහට ඇවිල්ලා මම AMD කියලා ඇවිල්ලා AMD R9 270X එක ඇඩ් කරගන්නවා. අර පේනවා ඇති මේකට ආව bottleneck percentage 2.94 වගේ අගයක් යනවා. ඒ වුණත් 1080p resolution එකට හොඳට match වෙනවා කියලා කියනවා. ඉතින් ASL කියන නැතුව මට R9 380 වගේකට යන්න පුළුවන් ගොඩක් හොඳ ඔප්ෂන් එකක් එනවා. AMD පැත්තෙන් ගියොත් මේක මොකද වෙන්නේ 760 GTS 760ට ආව විශාලටම තමයි අපිට මේකෙදි දක්වන්න හම්බෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් ඉතින් දාලා තේරුමක් එන්නේ කොහොමද bottleneck percentage එක අඩු වෙන විදිහට graphic card එකක් තව තෝරගන්න විදි කීපයක්. ඉතින් එකතර i5 3070 වගේ යූස් කරගෙන ඉන්නවනම් මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. එහෙනම් ඉතින් බලලා like කරන්න, comment කරන්න අමතක කරන්න එපා.
මේ වීඩියෝ එක අඩුපාඩු කමෙන්ට් කරන්න තමතක් කරන්න එපා. channel එක දිගටම රැඳිලා ඉන්න. ඉතින් පුළුවන් වෙලාවට අනිත් වීඩියෝස් ගේන්න try එකක් දෙනවා. එහෙනම් මේක මම ඔයගොල්ලන්ට thanks. එහෙනම් හම්බෙමු අලුත් වීඩියෝ එකකට.